අතිශය තරගකාරී විභාගයක් තමයි මේ උසස් පෙළ විභාගය කියලා කියන්නේ. ඉතින් ඒ තරගකාරීත්වයට අපිට ලේසියෙන්ම මුහුණ දෙන්න පුළුවන් නම් ඒකට හොඳම විසඳුමක් තමයි මේ මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයින්ගේ පසුගිය විභාග ප්‍රශ්නෝත්තර පොත. ඉතින් ඔයාලා හොඳටම දන්නවා මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයින් කියලා කියන්නේ වසර ගණනාවක් තිස්සේ ඔයාලත් එක්කන් ඉන්න සහ ඔයාලා හොඳින්ම දන්න හොඳම ප්‍රකාශනයක්. ඉතින් මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයින්ගේ රසායන විද්‍යාව කියන විෂයට අදාළ පාස් පේපර් පොත තමයි මේ තියෙන්නේ. ගිය අවුරුද්ද ප්‍රශ්න පත්‍රෙත් එක්කම පසුගිය වසර 10 විභාග ප්‍රශ්න පත්‍ර ඇතුළත් කරලා තමයි මේ පොත හදලා තියෙන්නේ. ඒ වගේම මේ පොතේ අවසානයේට පිළිතුරු පත්‍රෙත් අන්තර්ගත කරලා තියෙන නිසා ඔයාලා ලියන පිළිතුරු ඔයාලටම නිවැරදිද කියලා බලා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ පොතට අමතරව ඔයාලගේ මේ විෂයට අදාළව මේ වගේ කෙටි සටහන් පොතුත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් නව විෂය නිර්දේශයට අනුව ඔයාලගේ සියලුම පාඩම් මාතෘකා ආවරණය වෙන විදිහට තමයි මේ කෙටි සටහන් පොත හදලා තියෙන්නේ. ඒ වගේම ඔයා මොන විෂය ධාරාවෙන් උසස් පෙළ හැදෑරුවත් ඔයාලට අනිවාර්යෙන් ලියන්න වෙන පොදු විෂයන් දෙකක් තමයි මේ ජෙනරල් ඉංග්‍රීසි සහ සාමාන්‍ය පොදු පරීක්ෂණය කියලා කියන්නේ. ඉතින් මේ විෂයන් දෙකට අදාළවත් පාස් පේපර්ස් පොත් අපි ළඟ තියෙනවා. ඒ වගේම සාමාන්‍ය තොරතුරු තාක්ෂණය කියන විෂයට අදාළවත් මේ වගේ කෙටි සටහන් පොත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මේ සියල්ලම පැකේජ් එකක් විදිහට උනත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් තවත් පරක්කු කරන්නේ නැතුව දැන්ම අපේ lol.lk website එක හරහා හෝ මම මේ පහළින් දාලා තියෙන WhatsApp number එක හරහා ඔයාලගේ ඕඩර් එකත් ප්ලේස් කරගන්න.